ආයුබෝවන්, ඇන්ඩ්‍රියා සාරි ඔන්ලයින් ස්ටෝර් වෙතින් ඔයාලට අපි අරගෙන ආවා කලින් පොරොන්දු වුණා වගේම අපේ ෆැක්ටරි එකේ ස්ටොක් කරගෙන ඉන්න එම්බ්‍රොයිඩර් ඩිසයින් වලින් තවත් එක් අලුත් එම්බ්‍රොයිඩර් ඩිසයින් එකක්. බලන්න, හෙවි වර්ක් වලට ආස නැති සාමාන්‍ය සිම්පල් අඳින්න ආස කෙනෙක්ට මේ සාරි එක ගන්න පුළුවන්. මොකද සිම්පල් වර්ක් එකකින් තමයි මේ සාරි එක හැදිලා තියෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් ගෙන ආපු වීඩියෝ එකෙත් තියෙන්නේ මේ වගේම සාරි එකක් තමයි. ඔව්, ඒ මැටීරියල් එකෙන්ම එන අලුත් ඩිසයින් එක තමයි මේක. මේකේ ඩිසයින් දෙකේ පොඩි වෙනසක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ කලෙක්ෂන් එකේ කලර්ස් හතකින් ඔයාලට මේ සාරි ගන්න පුළුවන්. මේ ඩමි එකේ තියෙන කලර්ස් හතරට අමතරව තව කලර්ස් තුනකින් ඔයාලට මේ සාරීස් ගන්න පුළුවන්. ඉතින් මං ඔයාලට කිව්වනේ ඩමි වල කලර්ස් වලට අමතරව තව කලර්ස් තුනකින් මේ සාරි ගන්න පුළුවන් කියලා. අපි දැන් බලමු ඒ කලර්ස් තුන මොනවද කියලා. ඉතින් මම මේ පෙන්නුවා වගේ මේ කලෙක්ෂන් එකේ මේ කලර්ස් හතෙන් ඔයාලට මේ සාරි ගන්න පුළුවන්. රුපියල් 5390ක් වැනි මුදලකට ඔයාලට ඔන්ලයින් හරහා මේ සාරි ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් අලුත් ඩිසයින් එකකින් අපි එනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.